නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සුපින්වත්නි, අදත් අපි තාම ශ්‍රද්ධාවෙන් බලාපොරොත්තු වන්නේ වන්දනා ගාථාවන් සඳහා විවරවන අර්ථ සහිත ජීවිත විවරණය ඔබට තිලින කරන්නටයි. විවරණයේ වැඩසටහන මීට පෙර අපි සෑයකට වන්දනා කරන පාඨය තුල ත්‍රිවිධ චෛත්‍ය වන්දනාවේ මුල් පාඨයට යම් අර්ථ දැක්වීමක් සිද්ධ කළා. ඒ තමයි ඔබට මතක ඇති වන්දාමි චේතියන් සබ්බං කියන පාඨයට සංස්කෘතික අර්ථයක් අපි ගියවර විවරණේ වැඩසටහනින් එකතු කළා. දැන් අද අපි මෙතනදී බලාපොරොත්තු වන්නේ සංස්කෘතික විවරණේ අභිබවා ගිහින් ඒකට නිර්වාණගාමී පණිවිඩයක් එකතු කරන්නටයි. පින්වත්නි, ඔබ දන්නවා මේ හැම ගාථාවක්ම අතීතයේ බුදුරජාණන් වහන්සේ වදාළ ඒවා නෙමෙයි. මේ සියලු ගාථා බොහෝමයක් පශ්චාත් කාලීනව ස්වාමින් වහන්සේලා ගොඩනගාපු ගාථා. ඇතම් කෙනෙක් හිතනවා මේවත් බුදුහාමුදුරුවෝ දේශනා කළා කියලා. එහෙම හිතලා ඒ අය ගොඩාක් දෙනෙක් උත්සාහ කරනවා මේවා කටපාඩම් කරගෙන මේවා තුලින් යම් ආශිර්වාදයක් සැලසේවි කියලා. මේවා මතක තබාගෙන ඉන්න එක, කටපාඩම් කරගෙන ඉන්න එක, මේ පුද පූජාවන් බුදුරජාන් වහන්සේට පූජා කරද්දී අපට විශාල උපකාරයක් පවතිනවා. හැබැයි ඒවා ඇස්සේ නිර්වාණගාමී පණිවිඩය මතු කරගන්න අපට බැරි වුණොත්, නිර්වාණගාමී පණිවිඩයත් එක්ක අපට එකතු වෙන්න බැරි වුණොත්, එකතු වෙන්න බැරි වෙච්ච තැනක අපට එහි නිර්වාණගාමී පණිවිඩය මතු කරගන්න අදක්ෂ වුණොත් එතන අසම්පූර්ණ බවක්, සම්පූර්ණ නොවන ස්වභාවයක් මතු වෙනවා. පින්වත්නි, අපි හැම වෙලාවකම උත්සාහ කරන්න අවශ්‍යයි, උනන්දු විය යුතුයි මේ ගාථාවන් වල තියෙන නිවන් මාර්ගයේ සම්බන්ධ කතාවට එකතු වෙන්න. ඒක අපි හැමදාමත් විවරණය තුලින් ඔබට අවධාරණය කරනවා. දැන් මේ වන්දාමි චේතියන් සබ්බං කියන ගාථාවේ මේ වාක්‍යයට දුන්නු අර්ථය කොයිතරම් සංස්කෘතික වැදගත්ද, සංස්කෘතික වැදගත්කමක් තියනවාද, බුදුරජාණන් වහන්සේගේ ධර්මයකට නිවන් මාර්ගයේ වඩන ශ්‍රාවකයෙකුට ගොඩනගා ගන්න පුළුවන් අර්ථය කෙබඳුද කියලා අපි මුලින් පැහැදිලි කිරීමක් කළා මීට පෙර විවරණයේදී. අද අපි මෙතනදී බලාපොරොත්තු වන්නේ විවරණීය වැඩසටහන තුලින් මේ වන්දාමි චේතියන් සබ්බං සියලු චෛත්‍ය වන්දනා කරමි කියන අදහස අස්සේ, ඇත්තටම මේ සෑයක ආකෘතිය අස්සේ දැන් වන්දාමි චේතියන් කියන චෛත්‍ය කියන අදහස අපේ මනසට එකපාරම ගොඩ නැගෙනකොට අපිට එකපාරම අපේට අදහසක් එනවා, මතු වෙනවා මේ චෛත්‍යයක ආකෘතියක්, නිමිත්තක්, අනු නිමිත්තක් අපේ හිතේ සටහන් වෙලා තියෙනවා. දැන් චෛත්‍ය, සෑය, ගර්භය කියනකොට, දාගැබ කියනකොට අපේ ඔළුවට මේ ආකෘතියක් එනවා. එච්චරට අපේ ජීවිතයත් එක්ක සෑය සම්බන්ධයි. ඒතර වන්දාමි චේතියන් සබ්බං සියලු චෛත්‍ය වන්දනා කරනවා කියනකොට අපට පුළුවන් ලංකාද්වීපයේ යම්තාක් වැඩ ඉන්න සෑයවල් හිතින් මනෝ සම්පස්යෙන් වන්දනා කරන්න. ඒක කුසලාර්ථයෙන් ඊටාම වැදගත් දෙයක්. අවශ්‍ය නම් ඒ කුසලයේම ඕන විදර්ශනා කරන්නත් පුළුවන්. මෙතනත් මම සෑය වඳිනවා කිව්වට සත්‍ය වශයෙන් සෑයක පවතින්නේ වැලි, ගඩොල්, ඊට පස්සේ සිමෙන්ති, වතුර, මේ විදිහට සතර මහා ධාතුවක් නේද කියලා ඔක අස්සෙත් යම් කෙසේ නිවන් මාර්ගයේ සම්බන්ධ පණිවිඩයක් මතු කරගන්න බැරි කමක් නැහැ. හැබැයි මේ සෑයක ආකෘති හිතට එනකොටම නිවන සම්බන්ධ ආකෘති අපේ හිතට පැමිණෙනවා නම් ඒක ඊටාම වැදගත් අවස්ථාවක්. ඒ කියන්නේ සෑය ආකෘතිය ඇතුලේ නිර්වාණගාමී ආර්ය ශ්‍රාංගික මාර්ගයේ කොහොමද සැඟවිලා තියෙන්නේ කියන එකයි අපි අද මෙතනදී මේ වන්දාමි චේතියන් සබ්බං කියන පාඨයට අර්ථය එකතු කරන්නේ. දැන් ඔබට මීට කලින් අපි මතක් කළා සෑයවල් වල හැඩය, සෑයවල් වර්ගීකරණය, ඊට පස්සේ සෑයක් වන්දනා කිරීම කොච්චර සුගතියට යන්න උදව් කරනවද?
ඒ පුද්ගලයාට සාංශාරික නිවන කරා උදව් කරනවාද කියන කාරණේ අපි මීට පෙර සාකච්ඡා කළා. මීට පෙර විවරණයේදී. දැන් අද අපි මතක් කරන්නේ මේ සෑය ආකෘතිය ඔළුවට ගොඩ නැගිනකොට නිවනේ ආකෘතිය කොහොමද ගොඩනගා ගන්න. නිවනේ ආකෘතියට අපි එකතු වෙන්නේ කොහොමද කියන පණිවිඩයයි අපි මෙතනදී මතු කරන්න උත්සාහ කරන්නේ. දැන් හොඳට සෑයක් මනසට ගොඩනගා ගන්න. සෑයක මූලික වශයෙන් දැන් වන්දාමි චේතියන් සබ්බං කියනකොට මෙන්න මේ සෑයේ ආකෘතිය මනෝ සම්පස්සයෙන් Tamanට මනසට නිමිත්ත අනුනිමිත්ත සටහන් වෙනවා වගේ නිවන සම්බන්ධ නිමිත්ත අනුනිමිත්ත වන්දාමි චේතියන් සබ්බං කියන පාඩේ ඇස්සේ තියෙනවා හැංගිලා. ඒ හැංගිච්ච කතාව එළියට ගන්නයි අපි අද මේ විවරණය තුලින් වන්දාමි චේතියන් සබ්බං කියන පාඩේට ඉතා පළල් අර්ථයක් එකතු කරන්න උත්සාහ කරන්නේ. ඒක විශාල උදව්වක් ඇත්තටම. ඒක ස්වල්ප උදව්වක් නෙමෙයි විශාල අනුග්‍රහයක් බුද්ධ ශ්‍රාවකයෙකුට. දැන් මේ සෑයේ කතාව ඇස්සේ ආර්ය ශ්‍රාංගික මාර්ගයේ පූර්ණේ කරන ශ්‍රාවකයෙක්ගේ පිළිවෙත තියෙනවා කියලාද ගොඩක් දෙනෙක් හිතන්නේ නෑනේ. මිනිස්සු සෑයක් වටේට ගිහින් වන්දනා කරලා ඡායාරූපයක් අරගෙන පැන් පාත්‍රයක් පූජා කරලා ඖෂධ ටිකක් පූජා කරලා ගිලම්පස ටිකක් පූජා කරලා කිරිහාර ටිකක් පූජා කරලා වන්දනාමාන කරලා එනවා. හැබැයි කවුරු හරි කෙනෙක් සෑයක් ඉස්සරහා වාඩි වෙලා මේ අපි කියන පිළිවෙලකට යම් මානසිකාරයක් කළොත් එයාට සෑය දෙස බලාගෙන අමා නිවනට හිතපත් කරගන්න පුළුවන්. චතුරාර්ය සත්‍ය අවබෝධයට එකතු වෙන්න පුළුවන්. සත්‍ය අවබෝධයට එකතු වෙච්ච තැනක පුද්ගලයාට ජීවිතාවබෝධයේ නිවන සම්බන්ධ කේන්ද්‍රගත පණිවිඩයකින් සදාතනික නිවීමක් පිණිස ධර්මයේ පරිහරණය කරන්න පුළුවන්. දැන් හොඳට වන්දාමි චේතයන් සබ්බං කියන පාඩේ එනකොටම මනසට සෑයක ආකෘතිය ගොඩනගා ගන්න. ඒ සෑය ආකෘතිය තුලින් රහතන් වහන්සේගේ ස්වභාවයේ හිතට ගොඩනගා ගන්න. රහතන් වහන්සේගේ ස්වභාවය තුලින් සෑයේ මූලික ලක්ෂණයන් පදනම් කරගෙන නිවන් මාර්ගයේ සම්බන්ධ පණිවිඩය පරිස්සමින් මතු කරගන්න. වන්දාමි චේතයන් සබ්බං කියන තැන නිකලෙස් වෙන්න පුළුවන්. නිකලෙස් භාවයට ඔබ හිතපත් කරගන්න පුළුවන්. ඒතර අපි මේ විවරණයේ තුලින් අලුත් විග්‍රහයක් නෙමෙයි කරන්නේ මේ අතීතයේ ධර්මදර විනයදර බහුශ්‍රුත ධර්මානුධම්ම පටිපන්න ස්වාමීන් වහන්සේලා මේ වන්දනාමාන කිරීමේ ගාථා ගොඩනගද්දී ඒ ගාථා ASCII මොනතරම් නිර්වාණගාමී කතාවක් සැඟවි අන්තර්ගත කොට පැහැදිලි කළාද කියන එක පිළිබඳ මතු කරන්නයි අද අපි මෙතන මේ පාඩේ අරගෙන විස්තර කරන්නේ. ඒ පාඩේ අන්තර් කොටස් අනිකුත් කොටස් පිළිබඳ ඉදිරි විවරණයවලදී අපි පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් සෑයක් හදනවා නම් සෑයේ පදනම හදා ගන්න ඕනේ. සෑයේ පදනම දැන් මහා ශ්‍රුවන්වැලි සෑය වගේ සෑයවල වල පදනම රහතන් වහන්සේලා තමයි ලකුණු කරලා දීලා තියෙන්නේ. සෑයේ ෆවුන්ඩේෂන් එක රහතන් වහන්සේලා තමයි ලකුණු කරලා දීලා තියෙන්නේ පදනමට අදාළ විදියට. මොකද ඔය අද රුවන්වැලි සෑයේ තියෙන ස්ථානයේ විශාල සෑයක් තමයි දුටුගැමුණු රජුරෝ ලකුණු කරලා තියෙන්නේ. හැබැයි දුටුගැමුණු රජුරෝ එහෙම විශාල සෑයක් ලකුණු කළාට දුටුගැමුණු රජුරෝ ලකුණු කරපු සෑය රජුරන්ට ඉදි කරගන්න බැරි වෙන බව රහතන් වහන්සේලා දැකලා සෑය ලඝු කොට සැලකුවා නෙමෙයි. අර සෑයක් ලඝු කොට සැලකලා ස්වාමීන් වහන්සේ නමක් මිටි වුණා කියලා තියෙන ලකුණ්ඨක බද්දී මහරහතන් වහන්සේ. කාශ්‍යප බුද්ධ ශාසනයේ සෑයක් ඉදි වෙනකොට ඒ සෑය දිහා බලලා මෙච්චර ලොකු සෑයක් මොකටද ඉදි කරන්නේ? ඔය වගේ එකක් ඕනේ නැහැ. ඔය වගේ සෑයවල් හදන කිසි තේරුමක් නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේලාට උනත් අය ඔච්චර මොකටද සෑයවල් හදන්නේ? ඔවා ප්‍රතිසංස්කරණය කරන්නත් අමාරුයි. නැවත සෑයට හානියක් වුණොත් නැවත සකස් කරන්නේ කොහොමද වගේ කතා ගොඩක් කියද්දී උන්වහන්සේ කලේ උන්වහන්සේලා කලේ එදා ඒ සිද්ධිය වෙච්ච සිද්ධිය දිහා බලලා ඒ පුද්ගලයා කලේ ඒ සෑය ලඝු කොට සැලකුවා. අර විශාල බුදු ගුණස්කන්ධයේ වෙනුවෙන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී නාමයට ඉදිවෙච්ච සෑය ලඝු කොට සැලකීම නිසා ලකුණ්ඨක බද්දී මහරහතන් වහන්සේ මිටි වුණා. ටිකක් වෙනස් ස්වරූපයක රහතන් වහන්සේ නමක් වුණා කියලා තියෙනවා. ඒකත් සංස්කෘතික කාරණයක්. ගියවර දේශනාවට වඩාත් කිට්ටුයි කියන කතාව. නමුත් දැන් අද අපි කියන්නේ මේ සෑයේ පදනම කියලා කියන්නේ ශ්‍රද්ධාවේ සංකේතය. ඒතකොට ශ්‍රද්ධාව නැති තැනක අපි දැකලා තියෙනවා ගොඩක් දේශනාවලදී අපි දේශනා කරලා තියෙනවා සද්ධාව නැති තැනදී ඒ කියන්නේ පදනම නැතුව අමා නිවන කියන ප්‍රතිලාභේ කරා යන්න අමාරුයි. ඒකයි ඔය බුද්ධ දේශනාවල සමහර දේශනා
සද්ධාව බීජයක් හැටියට පෙන්වන්නේ. සද්ධාව ඉන්ද්‍රිය ධර්මයක් හැටියට පෙන්වන්නේ. සද්ධාව බල ධර්මයක් හැටියට පෙන්වන්නේ. මූලික වශයෙන් ඔය මහා නාම සූත්‍රය වගේ දේශනාවල පෙන්වන්නේ සද්ධාති තථාගතස්ස බෝධින්. තථාගතයන් වහන්සේ පිළිබඳ අවබෝධයෙන් පුද්ගලයාගේ චිත්තසංතානයේ විවෘත භාවයේ සද්ධාව. මොකද ඒක ඇති වුනේ නැත්නම් දුක නිමා කර ගැනීමේ වැඩපිළිවෙලට පුද්ගලයා එකතු වෙන්නේ නැහැ. ඒ නිසා ඒක ඊටාම වැදගත් දෙයක්. වැදගත් දෙයක් කියන්නේ දැන් ශ්‍රද්ධාව ඊටාම අවබෝධයෙන් ශ්‍රද්ධාව තුළ අපිට පිහිටන්න බැරි වුණොත් එහෙම ඒ පිහිටපු නැති තැනක බුදුරජාණන් වහන්සේ වදාළේ දුක නිමාවීමක් දකින්න ලැබෙන්නේ නැහැ. දුක දැකලා දුක්ඛූප නිසා සද්ධා දුකට විකල්පයක් විදියටයි පුද්ගලයා ශ්‍රද්ධාවට එකතු විය යුත්තේ. එතකොට මේ සෑයේ මූලික පදනම දැන් සෑය වන්දාමි චේතයන් සබ්බං කියන පාඩේ මතුවෙනකොට මේ කතාවත් ඔබට මතක් වුණොත් අපි මේ කියන පැහැදිලි කිරීමත් ඔබට මතක් වුණොත් ඒ සෑය වන්දනා කිරීම තුලදීම යම් කිසි ආකාරයක කෙලෙස් සමනය කර ගැනීමකට එකතු වෙන්න පුළුවන්. ඒකයි අපිට මෙතන මතු කරන්න උවමනාව තියෙන්නේ. දැන් සෑයේ පදනම කියන්නේ ශ්‍රද්ධාවේ නියෝජනය. ඒ නියෝජනය ඇති වෙන ආකාරයට තමයි දැන් බලන්න මුළු සෑයම දරාගෙන ඉන්නේ පදනම. පාදම. එතකොට මේ පාදම හරියට නැති වුණොත් එහෙම මේ මොකද දැන් බලන්න රුවන්වැලි සෑය වුණත් පාදම 9 වතාවක් ගිලා බැස්සා කියනවා. ඒ කියන්නේ ඉච්ඡර ශක්තිමත් නැත්නම් මහ විශාල සෑයක් දරා ගන්න බෑ. අස්සාජානීය සූත්‍රය වගේ දේශනාවල තියෙනවා. ජානුස්සෝනීය සූත්‍රය වගේ දේශනාවල තියෙනවා. ශ්‍රද්ධාව සහ ප්‍රඥාව කියන්නේ හරියට යුද්ධයකට යන්න ලෑස්ති වෙන රතේ ගවයෝ දෙන්නා වගේ කියලා. අශ්වයෝ දෙන්නා වගේ කියලා. ඒක තමයි සම්පූර්ණ බර අදින්නේ. ඒ නිසා ශ්‍රද්ධාව නැත්තම් අපිට මුකුත් කරගන්න බැහැ. දැන් පදනම සංකේතවත් කරන්න. වන්දාමි චේතයන් සබ්බන් කියන පාඩේ ASCII අපිට මේ කතාව දැනෙන්න ඕන. මේ කතාව තේරෙන්න ඕන. මේ කතාව සංවේදී වෙන්න ඕන. එතකොට මේකේ පාදම තමයි ශ්‍රද්ධාව. එතකොට මේ ශ්‍රද්ධාව කියන පාදම ඊටාම හොඳින් තියෙන්න ඕනේ. ඒ කියන්නේ සෑයක් හිතට නැගෙනකොට මතක තියාගන්න මේ ශ්‍රද්ධාව කියන පාදම මත තමයි මේ සෑය පිහිටා තිබෙන්නේ කියන අදිෂ්ඨානය. ඒ කියන්නේ සෑය දිහා බලාගෙන එක්තරා විදියක යෝගාවචරයේකට භාවනාමය අත්දැකීමක් එක්ක උනත් එකතු වෙන්න පුළුවන්කමක් තියෙනවා. එහෙම එකතු වෙන්න පුළුවන්. ඊළඟට ඒ ශ්‍රද්ධාව මත පිහිටලා ඒ ශ්‍රද්ධාව තුල නැවත නැවත ස්ථාවර වීම පිණිස නැවත නැවත පුද්ගල චිත්තසංතානය තුල යෙදීමක් ප්‍රායෝගික යෙදීමක් අවශ්‍යයි. ඊට පස්සේ සෑයේ ඊළඟ කොටස් තමයි පාදමට පස්සේ යෙදෙන්නේ පේසාවලලු 3. එතකොට පේසාවලලු 3 සංකේතවත් කරන්නේ බුදුරජාණන් වහන්සේව ධර්මය සංඥාව. මොකද බුදුරජාණන් වහන්සේ යම් පුද්ගලයෙක් විදියට සරණ යනවා නම් පාදම මත පිහිටා ඉදිවීමයි මේ කතා කරන්නේ. ඒ කියන්නේ පදනම මත පිහිටා පුද්ගල චිත්තසංතානය තුල නැගී සිටීම ගැනයි මෙතනදී කතා කරන්නේ. එතකොට මේ පදනම සද්ධාව මත පිහිටා ඉදිකිරීම පේසාවලලු 3කින් ඉහළට නැගෙනවා. එතන සංකේතවත් කරන්නේ පින්වත්නි බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නය. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ පිළිබඳ අවෙච්ච ප්‍රසාදය, ධර්මයේ පිළිබඳ අවෙච්ච ප්‍රසාදය, සංඝයා පිළිබඳ අවෙච්ච ප්‍රසාදය. එතකොට එතන තමයි සාංශාරික විඩාව සංසිඳුවන තැන. බය තැති ගැන්ම ලොමු දැහැ ගැන්ම නිමා කරන තැන. ඒකයි දජග්ග වගේ සූත්‍රවලදී භාග්‍යතුන් වහන්සේම අනුදැනවදාරන්නේ බයංවා චම්බිතත්තංවා ලෝමහංසෝවා නහෙස්සති කියලා. පුද්ගලයාට බයවීමක් තැති ගැනීමක් ලොමු දැහැ ගැනීමක් ඇති වුණොත් එහෙම බුදුරජාණන් වහන්සේව ගුණ වශයෙන් සිහි කරන්න කියලා. ඒ කියන්නේ සද්ධාව මත පිහිටපු ශ්‍රාවකෙක් හැම වෙලාවකම බුදුරජාණන් වහන්සේ නැවත නැවත ආවර්ජනය කිරීමක්. නැවත නැවත බුදුරජාණන් වහන්සේගේ පණිවිඩයත් එක්ක එකතු වීමක්. ඒ පණිවිඩය තුළින් සදාතනික නිවුණු සංඝයා පිළිබඳ නැවත නැවත ආවර්ජනය කිරීමක්, උන්වහන්සේලාට වන්දනාමාන කිරීමක්, ගරුබුහුමන් කිරීමක්. මෙන්න මේ කාරණා පුද්ගලයෙකුට ඉතාම අත්‍යවශ්‍ය දේවල්. ඒතර මේ කාරණා නැති තැනක පින්වත්නි එතනින් එහාට ඉදිරි ප්‍රතිඵලයක් කරා යන්න බෑ. ඒකට පේසාවල් තුන දකින්නකොට මේ සද්ධාව නැමැති පදනම මත පිහිටා නැවත නැවත බුදුරජාණන් වහන්සේව අවබෝධයෙන් සරණ යාම. ඒ කියන්නේ උන්වහන්සේ කියන විමසා බැලීම, හොයා බැලීම, ගවේෂණය කිරීම, ධර්මයේ නැවත නැවත ගවේෂණය කිරීම, ධර්මයේ නැවත නැවත විශ්ලේෂණය කිරීම, සංඝයා පිළිබඳ නැවත නැවත විශ්ලේෂණයකට එකතු වෙන එක. බුදුරජාණන් වහන්සේ ධර්මයේ සංඝයා පිළිබඳ නැවත නැවත ආවර්ජනයකට එකතු වෙන එක. ඒක ඊටාම වැදගත් දෙයක්.
ඒක නැවත නැවත යෙදුනොත් තමයි බුදුරජාණන් වහන්සේ පිළිබඳ කාටවත් හොලවන්න බැරි ශ්‍රද්ධාවක්. අර මූලික වශයෙන් ආනුමානික ඥාණයෙන් ගොඩනගාගත්තු ශ්‍රද්ධාව දියුණු කර ගැනීම පිණිස බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති වැනි අනුස්සති වලින් ඒක ඊටාම ස්ථාවර කර ගැනීමක් මෙතනදී අදහස් කරනවා. ඒ කියන්නේ අපි කතා කරනවා පාමොජ්ජයක්. ඒ කියන්නේ පුද්ගලයා තුළ ශ්‍රද්ධාවත් එක්ක තරුණ ප්‍රීතියක් හට ගන්නවා. මේ වැඩපිළිවෙල සාර්ථක වෙයි කියලා. ඒ තරුණ ප්‍රීතිය මෝරාගෙන යන්න යා තවදුරටත් බුදුරජාණන් වහන්සේ ගැන හොයන්න ඕන. දැන් සද්ධාවත් එක්ක සද්ධාව පිළිබඳ පුද්ගලයා තුළ ඇතිවන උවමනාවත් එක්ක යාගේ ඊළඟට උපදින දේ තමයි පාමොජ්ජය. එතකොට පාමොජ්ජය කියන්නේ ඒක මෝරලා නැහැ, මේක කළොත් හරියයි වගේ අදහසක්. ඒ නිසා යා නැවත නැවත බුදුරජාණන් වහන්සේ ගැන හොයන්න ඕන. නැවත නැවත ධර්මයේ ගැන හොයන්න ඕන. පටිච්ච සමුප්පාදය පිළිබඳ, පංචස්කන්ධය පිළිබඳ, ආයතන පිළිබඳ, නාම රූප පිළිබඳව, ඒ වගේම සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම පිළිබඳ, ආර්ය සත්‍ය පිළිබඳ නැවත නැවත හොයන්න ඕන. එතකොට මේ නැවත නැවත හොයනකොට පුද්ගලයා තුළ ඒ කාරණා පිළිබඳ ස්ථාවර භාවයක් ඇති වෙනවා. දැන් අර ශ්‍රද්ධාව ඇති වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන, ධර්මයේ ගැන, සංඝයා ගැන. ඒ ශ්‍රද්ධාවම තවදුරටත් දියුණු කරගෙන යන්න ප්‍රායෝගික වැඩපිළිවෙලක් එක එකතු වෙනවා. අර පේසාවලලු තුනෙන් මේ කතාව පිළිබඳ සංකේතවත් වෙනවා. එතකොට දැන් චෛත්‍යයේ කතාව සහ ඒ කියන්නේ වන්දාමි චේතියන් සබ්බන් කියන පාඨය තුල ඔබට මානසිකාරය වන සෑයි හැඩය, සෑයි ආකෘතිය, නිවනේ හැඩය, නිවනේ ආකෘතිය මතු කරගන්න අපිට දක්ෂ වුණොත් එයාට මේ පාඨය ඇති අවබෝධය කරා යන්න. මේ පාඨේ පමණක් ප්‍රමාණවත් එයාගේ හිත නිවනටපත් කරගන්න. ඒක තාම වැදගත් දෙයක්. ඊළඟට පේසාවල්ලු තුනෙන් පස්සේ අපිට මතුවෙන්නේ ධාතු ගර්භය. එතකොට මේ ධාතු ගර්භය කියලා කියන්නේ ඒක ඊටාම වැදගත් කොටාසය. සෑයක ඊටාම වැදගත් කොටාසය තමයි ධාතු ගර්භය. ඒක බොහොම වටිනා දේවල් තැන්පත් කරනවා. ධාතුන් වහන්සේලා, ඊට පස්සේ නොයෙකුත් වටිනා ප්‍රතිපිලිම වහන්සේලා, නොයෙකුත් ධාතු කරඬුන් වහන්සේලා, රත්තරන් නිදි කරපු විශේෂ ඉදි කිරීම, මේ විදිහේ නොයෙකුත් දේවල් ශ්‍රද්ධාවෙන් තැන්පත් කරනවා. ඒතකොට ධාතු ගර්භය තමයි සෑය ඊටාම වැදගත් නියෝජනය. අන්න ඒ වගේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයෙන් පස්සේ පුද්ගලයාගේ ජීවිතය ඉතා වැදගත් කොටසකට විවෘත වෙනවා. තමයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. සතර සතිපට්ඨානය, සතර සම්‍යක් ප්‍රධාන වීරිය, සතර එර්ධිපාදය, පංච බල, පංචේන්ද්‍රිය, සප්ත බොජ්ජංග, ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයේ මත දායාද. ඒක තමයි හරියට ධාතු ගර්භය වගේ. ශ්‍රද්ධාව මට පිහිටා තිසරණිය තුල නැවත නැවත එකතු වෙමින්, සංයෝග වෙමින් ධාතු ගර්භය වගේ ඊටාම වැදගත් දහම් පර්යායක්. ඒක තමයි වැදගත්ම කොටස. දැන් බුදුරජාණන් වහන්සේ මේක දේශනාවක් කියන මේ ශාසනේ මහා සමුද්‍රය වගේ. මේ මහා සමුද්‍රයේ ගැඹුරේ තියෙනවා මුලින්ම නෙමෙයි රැල්ල පෑගෙන තැනම නෑ. ඒ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නේ පුහුණු කරගෙන ඒවා ගැන අවිච්ඡා ප්‍රසාදේ හදාගෙන ඉදිරියට යනකොට බොහොම වැදගත් දේවල් මහා සමුද්‍රයේ තියෙනවා. ඒවා තියෙන ගැඹුරු මුහුදේ. වටිනා බෙල්ල වර්ග, වටිනා මුතුමැණික් වර්ග, වටිනා දේවල් මහා සමුද්‍රයේ ගැඹුරු මුහුදේ තියෙනවා. අන්න ඒ වගේ මේ බුද්ධ ශාසනයේ වටිනාම කොටස තමයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. ඒතර වන්දාමි චේතියන් සබ්බං හැමදාම සියලු චෛත්‍ය වන්දනා කරනවා කියන පාඨය ඇස්සේ අපිට පුළුවන් වුණොත් මේ සෑයක ආකෘතිය නැගෙනකොට නිවනේ ආකෘතිය ගොඩනගා ගන්න, සෑය ගර්භය දිහා බලනකොට භාගතුන් වහන්සේගේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයේ හිතට ගොඩනගා ගන්න පුළුවන් වුණොත් ඒක නිවන සම්බන්ධ කේන්ද්‍රගත කතාවක්. එතකොට එහෙනම් ධාතු ගර්භයෙන් සංකේතවත් කරලා තියෙන්නේ අතීත ධර්මදර, විනයදර, බහුශ්‍රුත ධර්මානුධම්ම පටිපන්න ස්වාමීන් වහන්සේලා අදහස් කළේ මේ සෑය අභ්‍යන්තරයේ කතාවට ඒ තමයි ගැබ කියලා කතා කළේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. ඒක තමයි බුදුදහමේ වටිනාම කොටස. ඒකට උදව් වුණේ සද්ධාව. ඒක සද්ධාව මත තමයි බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නය පිළිබඳ නැවත නැවත ආවර්ජනයකට පුදුලා එකතු වෙන්නේ. ඒ බඳු එකතු වීමක් තුළින් බුදුරජාණන්සේ කවරක්ද වදාළේ? ධර්මයේ තුලින් මොකක්ද පැහැදිලි කරන පිළිවෙත? ඒතර මේ පිළිවෙත අනුගමනය කිරීමෙන් කුමන තත්වයකටද මගේ හිතපත් කරගන්න පුළුවන්? එතකොට බුද්ධ ධම්ම සංඝ කියන ස්වභාවය නේ. සංඝ කියන தත්වෙන් මම මොන වගේ තත්වයකටද මටපත් වෙන්න පුළුවන්? සංඝ කියන ස්වභාවයට. හරි. එහෙනම් මම මොකද්ද කරන්න ඕන? අන්න එතකොට වටිනාම කොටසකට පුද්ගල චින්තනයේ විවෘත වෙනවා. මොකක්ද? ඒ තමයි අර සෑයි ගැබ. ඒ තමයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. එතකොට මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයේ විමර්ශනය තුළ පුද්ගලයා ලෝකේ යථාර්ථවාදී රිද්මයකට එකතු වෙනවා. යථාර්ථවාදී පණිවිඩයකට පුද්ගල චින්තනය එකතු වෙනවා.
එතකොට යථාර්ථවාදී පණිවිඩයකට යථාර්ථවාදී චින්තනයකට පුද්ගල අභ්‍යන්තරය එකතු වෙනකොට මොකක්ද මේ යථාර්ථවාදී පණිවිඩය? මොකක්ද මේ යථාර්ථවාදී අදහස? මේ යථාර්ථවාදී අදහස තමයි ආර්ය සත්‍ය. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය පිළිබඳ පණිවිඩය. එතකොට දැන් ගැබට උඩින් තියෙන්නේ ඒ ධාතු ගර්භයට උඩින් තියෙන හතරැස් කොටුවක්. ඒ හතරැස් කොටුව සංකේතවත් කරන්නේ චතුරාර්ය සත්‍ය පිළිබඳ පණිවිඩය. දැන් බලන්න කොච්චර ලස්සන කතාවක්ද. ඒතකොට සෑයේ හතරැස් කොටුව කියන එක අපි ඉදි කරන හැම සෑයකම අත්දකින්න ලැබෙන ස්වභාවයක්. ඒතකොට හැම සෑයකම අත්දකින්න ලැබෙන ස්වභාවය අර හතරැස් කොටුවේ සංකේතයෙන් පැහැදිලි වෙන්නේ ආර්ය සත්‍ය. ඒ කියන්නේ පුද්ගලයාට මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයේ දියුණු කරගෙන යනකොට එයා තුළ ප්‍රඥාගෝචර ශ්‍රාවක භාවයෙන් ඒ කියන්නේ ලෝකේ හැම දෙයක්ම ආර්ය සත්‍ය ඔස්සේ විමසන්න පුළුවන්. මේක තමයි ලෝකේ මේ විශ්ව ධාතුව තුළ ගිලා බැස පවතින පරමාර්ථ සත්‍යය. එතකොට මේ පරමාර්ථ සත්‍ය හතරස් කොටුවෙන් සංකේතවත් කරන්නේ ආර්ය සත්‍යද. මීට වඩා වෙන විග්‍රහයකටත් යන්න පුළුවන්. අපි ඉදිරි විවරණයේ වැඩසටහනකදී තවත් මේකට නැවත අර්ථකථනයක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ඒතර හතරස් කොටුවෙන් පැහැදිලි වෙන්නේ ආර්ය සත්‍ය. ඒතර මේ ආර්ය සත්‍යයේ විවෘත වුණොත් සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වැඩුවොත් ත්‍රිවිධ රත්නී ඒ කියන්නේ බුදුන් දහම් සංගුණ කියන තිසරණිය තුල ස්ථාවර වුණොත් ශ්‍රද්ධාව ගොඩනගා ගත්තොත් ඒකේ අවම ප්‍රතිඵලය මොකක්ද? අවම ප්‍රතිඵලය තමයි ඊළඟට තියෙනවා ඔබ දන්නව ඇති ඊළඟට අර හතරස් කොටුවට උඩින් තියෙන දේවතා කොටුව. ඒ තමයි සදිව්‍ය ලෝක. ඒක මේ වචන පවා පාවිච්චි කරලා. ඒ කියන්නේ අවම යහපත. ඒ කියන්නේ මේ ආර්ය සත්‍ය ඔස්සේ විමර්ශනය කරන ශ්‍රාවකයෙකුට මෙහිදී චතුරාර්ය සත්‍ය අවබෝධ කර යන්න බැරි වුණා කියලා හිතමු. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම ඔස්සේ Tamanගේ ජීවිතේ විවෘත කරන්න බැරි වුණා කියමුකෝ. එතකොට මේ අවම යහපත මොකද්ද? ආර්ය සත්‍යයට කිට්ටුවෙන්න තියෙන්නේ. යාට යන්න පුළුවන් අවම තැන තමයි කවදාවත් එයා සතර අපායට වැටෙන්නේ. ඒ කියන්නේ ආර්ය සත්‍ය තුළ විවෘත වෙච්ච ශ්‍රාවකයෙක් ඒ විවෘත වීම කියලා කියන්නේ සෝතාපන්න මාර්ගයේ හෝ සෝතාපන්න ඵලය. ඒක තමයි ආර්ය සත්‍ය විවෘත වීමේ අවම යහපත. ඒතර සෝතාපන්න වෙච්ච කෙනෙක් අනිවාර්යයෙන්ම දිව්‍ය තලවල Tamanගේ ජීවිතේ විවෘත වෙන්නේ. යා කවදාවත් සතර අපායට වැටෙන්නේ නැහැ. එතකොට චතුහ පායේ හිච විප්පමුත්තෝ චචාබිඨානානි අබබ්බෝකාතු මේ විදියට නතේ භවං අට්ඨමං ආදියන්ති. ඉතින් යාට අවම යහපත කොච්චර උදව් කරනවද කියන අටවෙනි භවයක්වත් හදන්නේ නැහැ. එතකොට මේ ආර්ය සත්‍ය තුල විවෘත වෙච්ච ශ්‍රාවකයෙක් මුහුණ දෙන අවම අත්දැකීම තමයි දිව්‍ය තලයේ ඊළඟට සුගතියේ ඉපදෙන එක. ඒක අවම යහපත. එතකොට මේ අවම යහපත තුල ගොඩ නැගිච්ච ශ්‍රාවකයා අපි හිතමු සෝවාන් නොවුණා කියලා. ඒ කියන්නේ ආර්ය සත්‍ය විමසුවා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයේ ඔස්සේත් යම් සංවේදීකමක් තියෙනවා ත්‍රිවිධ රත්නයේ පිළිබඳ තිසරණේ පිහිට කර ගැනීමකුත් තියෙනවා ශ්‍රද්ධාවක් තියෙනවා. එතකොට ඒ තුලින් එයා අපි හිතමුකෝ සෝවාන් වෙන්නවත් බැරි වුණා කියලා සෝවාන් මාර්ගයේ හිටියේ කියලා. එතකොට එයා මිය ගියොත් අනිවාර්යෙන් දිව්‍ය තලය යනවා. ඒකයි ආර්ය සත්‍ය ගැන සංකේතවත් කරන හතරස් කොටුවට උඩින් දේවතා කොටුව තියෙන. එතනින් පස්සේ කොත් කැරැල්ල තියෙනවා. එතකොට කොත් කැරැල්ල සංකේතවත් කරන නවලෝකෝත්තර සද්ධර්ම. නවලෝතුරා ධර්මය. සෝතාපන්නි මාර්ගයේ ඵලය, සකදාගාමි මාර්ගයේ ඵලය, අරහත් මාර්ගයේ ඵලය. එතකොට සෝතාපන්න, සකදාගාමි, අනාගාමි, අරහත් කියන මාර්ගස්ත වීමත්, ඵලස්ත වීමත් කියන ස්වභාවයත් ලෝක අමා නිවනක්. මෙන්න මේ ටික ඒ කියන්නේ බැරි වෙලා හරි ආර්ය සත්‍ය විමසන කෙනෙක්ගේ අවම යහපත තමයි සුගතිය දිව්‍ය තලයේ. එතනින් එහාට ආර්ය සත්‍ය විමර්ශනය කිරීම මත අර කොත් කැරැල්ල උඩට දිස් වෙනවා වගේ ඒ පුද්ගලයා නවලෝකෝත්තර ශ්‍රී සද්ධර්මයේ මත ක්‍රමානුකූලව ශක්තිමත් වෙන්න පටන් ගන්නවා. එතකොට මේ ශක්තිමත් වීම තුළ ආවසානික වශයෙන් කොත් වහන්සේ දකින්න ලැබෙනවා. ඒ තමයි සදාතනික නිවීම, නිකලෙස් බව. ඒ කියන්නේ අවබෝධයේ ආශ්‍රව ක්ෂය වීම සහ ආශ්‍රව ක්ෂය වූ බවට ආසවක්කේ ඥානයේ වගේම විමුක්තිය වගේම විමුක්ති ඥාන දර්ශනය මිදුණා කියන නුවණ. කායස්මින් කයේ ඥාන ක්ෂය වීමේ නුවණ. නවලෝකෝත්තර සද්ධර්මයේ තුලින් හිත නිවනටපත් වුණාම යා දැනගන්නවා නිවුණ බව. විමුක්ති ඥාන දර්ශන කියලා කියන්නේ ඒකයි. මිදුණු බවට තමා තුළ ප්‍රතිවේද කිරීම, ප්‍රත්‍යක්ෂ වීමක් අත්දකින්න ලැබෙනවා. දැන් එහෙමනම් සෑයි පදනම දකින්නකොට පුද්ගලයාට ශ්‍රද්ධාව පිළිබඳ කතාව එකතු විය යුතුයි. ඊට පස්සේ පේසාවල් තුන දකින්නකොට බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ පිළිබඳ කතාව Tamanට සංවේදී විය යුතුයි. ගැබ දිහා බලනකොට වටිනාම කොටස ඒ තමයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. Tamanගේ කෘත්‍ය මතක් විය යුතුයි.
හතරැස් කොටුව දකින්න ඊට පස්සේ හතරැස් කොටුව දකින්නකොට ආර්ය සත්‍ය චතුරාර්ය සත්‍ය පිළිබඳ කතාව ඔහු සංවේදී විය යුතුයි. දේවතා කොටුව, ඒ කියන්නේ ආර්ය සත්‍ය විමර්ශනය කරන කෙනෙකුට ලැබෙන අවම යහපත ඒ තමයි සදිව්‍ය ලෝක. එතනින් එහාට කොත් කැරැල්ල මුණ ගැහෙනවා. නවලෝකෝත්තර ශ්‍රී සද්ධර්මයේ. එතනින් පස්සේ කොත් වහන්සේ දකින්න ලැබෙනවා. එතන තමයි මිදුනා කියන ඥානය. විමුක්ති ඥාන දර්ශනය. මිදුන බවට තමා තුළ ප්‍රත්‍යක්ෂ වෙච්ච ප්‍රත්‍යවේක්ෂණා සම්මා දිට්ඨිය. ඒතර මේක වන්දාමි චේතියන් සබ්බං කියනකොට සියලු චෛත්‍ය වන්දනා කරනවා කියනකොට චෛත්‍ය වන්දනාව එක පැත්තකින් අමා නිවන සම්බන්ධ කතාව අනිත් පැත්තෙන් සංවේදී විය යුතුයි. ඒ බඳු සංවේදී භාවයක් හදා ගැනීම පිණිස වන්දාමි චේතියන් සබ්බං කියන පාඨයේ නිවන සම්බන්ධ දුන්න මේ අර්ථකථනය උපකාර වේවා කියලා අපි විවරණය නිමා කරනවා. පින්වත්නි, අද විවරණයේ වැඩසටහනට දායකත්වයෙන් කටයුතු කරන්නේ බෙල්ලන්විල පදිංචි ශාන්තා ගුණසේකර මහත්මිය විසින්. එතුමියට අපි ආශිර්වාද කරනවා නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. කායික මානසික යහපත සැලසේවා. මේ උතුම් කුසල් නිවන් දොරටුවක් වේවා කියලා අදිෂ්ඨාන කරනවා. ශාන්තා ගුණසේකර මහත්මිය බලාපොරොත්තු වෙනවා 2021 පස්වෙනි මාසේ 16 වෙනිදා පරලෝ සැපත් ජේ.කේ. ගුණසේකර පියතුමන්ට නිර්වාණ අවබෝධයේ පිණිස මේ කුසල් බලවත් වේවා කියලා අදිෂ්ඨාන කරන්නට වර්ෂ පූර්ණ පින්කමක් හැටියටයි අද විවරණයට එතුමිය දායකත්වයේ දරන්නේ. ගුණසේකර පියතුමන් ප්‍රදාන හැම දිනාටම ජීවිත අවබෝධය ධර්මාවබෝධයේ පිණිස මේ කුසල් මහෝපකාරී වේවා. සුජීවත්ව වෙසෙන යුජී ගුණසේකර මෑණියන්ට පවුලේ හැම දිනාටම නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරලා තියෙනවා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස මේ කුසල් උපකාර වේවා. ඒ වගේම දේශකයන් වහන්සේ වෙච්ච අපටත් ආශිර්වාද කරලා තියෙනවා. සියලු මහා සංඝරත්නයටත් ආශිර්වාද කරලා තියෙනවා. බොරලන්දේ වජිරඥාන නායක ස්වාමීන් වහන්සේ ප්‍රදාන සියලු මහා සංඝරත්නයටත් මේ කුසල් නිවන් දොරටුවක් වේවා කියලා ඉතුමිය අදිෂ්ඨාන කරලා තියෙනවා. ශාන්තා ගුණසේකර මහත්මිය ප්‍රදාන සියලු දෙනාටත් මිය පරලෝකීය ගුණසේකර පියතුමන් ප්‍රදාන සියලු ඥාතීන්ටත් සියලු දෙවියන්ටත් මේ උතුම් කුසල් නිවන් දොරටුවක්ම වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. සම්බෝධි මහා විහාරාධිපතිව වැඩවිසූ බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවරයන් වහන්සේ වන නම කියන්න අවසරයි දරණාගම කුසල ධම්ම නායක ස්වාමීන් වහන්සේටද උන්වහන්සේ පැතූ බෝධියෙන් අමා නිවන් පිණිස මේ දේශනාමය කුසල් හේතු වේවා කියන අදිෂ්ඨානින් විවරණය නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි.